Good morning ඔයාලට. KMD product Walasmulla අපි ආවේ ඔන්න ඔයාලට විශේෂ ආරංචියක් අරගෙන. ඔයාලට වටලප්පන් ගන්නත් පුළුවන් තාම. තාම වටලප්පන් කරනවා. ඊට අමතරව විශේෂ ආරංචියක් අරන් ආවේ දැන් ඔයාලට අපෙන් බර්ත්ඩේ සර්ප්‍රයිස් වලට ෆ්ලවර්ස් ගන්න පුළුවන්. මේ නම් අන්න ඉක්මනට හදපු දෙකක්. ඒක එච්චර ගණන් ගන්න එපා. මේ තියෙන්නේ රෝස් ෆ්ලවර්. ඔයාලා ට්‍රෙන්ඩින් යන දැනට. හැබැයි ගොඩක් දුරට ට්‍රෙන්ඩින් යන්නේ දැනට අර රිබන් එකෙන් යන මල් එකනේ. මේක නම් රිබන් එකෙන් නම් නෙමෙයි. බලන්න ලස්සන එක. ඔයාලටත් ඇනුම් කරන්න පුළුවන් මේ මල් එකේ විශේෂත්වයක් තියෙනවා. ඒක මං හිතලා කරපු දෙයක්. හැමෝම කරන විදියට රැල්ලට කරනවට වඩා මේක මං හිතුවා හැමෝටම ප්‍රයෝජනවත් විදියට කරන්න ඕන කියලා. මගේ මලට මං පාවිච්චි කරන්නේ කම්බිය, ටූත්පික් එක නෙමෙයි. ඔයාලට මල් බොකේ එක සර්ප්‍රයිස් එකට දීලා ඒ බොකේ එක පැත්තකට දාලා තියනවට වඩා ඔයාලට වාස් එකකට දාලා ඒ මල් වලින් ගේ ලස්සන කරගන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතුවා. ඒක නිසා තමයි මං කම්බිය දාලා මේ ෆ්ලවර් එක හදන්න තීරණය කරේ. මං රිබන් ෆ්ලවර්ස් කරනවා. තාම බොකේ එක කරේ නැහැ මේ හදපු මල් ටිකක්. මේ අත හුරු වෙන කරපු ටිකක්. ලස්සනයිද කියලා බලන්න. ඔයාලට ඕන නම් කෝල් කරන්න. මං බොකේ එකක් හදලා ඔයාලට දෙන්නම්. බර්ත්ඩේ කේක් නම් කරන්න බැහැ. ෆ්ලවර් බොකේ එක මගෙන් ගන්න පුළුවන්. මේ විතරක් නෙමෙයි ඔයාලට ලොකු රෝස මලක්. ඒක තනි රෝස මල තමයි ඩෙකරේට් කරන්න බලාපොරොත්තු තියෙන්නේ. වැලන්ටයින් ඩේ එකට ගර්ල්ෆ්‍රෙන්ඩ්ට බොයිෆ්‍රෙන්ඩ්ට බර්ත්ඩේ වලට ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ්ට සාමාන්‍යයෙන් දෙන්න පුළුවන් විදියට. ඒක නම් පොඩ්ඩක් මිල එහා මෙහා වෙයි. ඒක තාම හැදුවේ නෑ මං හදලා ඔයාලට ඒකත් වීඩියෝ එකකින් අරන් එන්නම්. මේකේ මිල චුට්ටක් එහා මෙහා වෙයි. මොකද මේක කම්බිය දාන්නේ ටූත්පික් එක නෙමෙයි නිසා. ඔයාලට ඇනුම් කරන්න පුළුවන් මේ මල්. නිකන් මොකටද සල්ලි දීලා අරගෙන පැත්තකට දාලා තියන්නේ නේද? ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නම් හැමදාම බල බල ඒක තමයි වැදගත් මේ දවස්වල. ඉතින් ඔයාලා ඇනුම් කරන්න. වටලප්පනුත් ඇනුම් කරන්න. මේ නම් මං නිකන් හදලා. මේ තව බලාපොරොත්තුවක් තියෙනවා මල් වාසස් හදලා ෂොප් වලට දාන්න. එහෙම අවශ්‍ය අය ඉන්නවා නම් ඒත් කෝල් කරන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණය කියලා මම ඔයාලට යන මුදල කියන්නම් වාසයක් කොහොමද වෙන්නේ කියලා. ඔයාලා දමන්න කියන මල් ගාන අනුව තමයි ෆ්ලවර් බොකේ එකේ හෝ වාස් එකේ මිල එහා මෙහා වෙන්නේ. ඉතින් කෝල් කරන්න, ෆලෝ කරන්න, ලයික් කමෙන්ට් කරන්න. ගිහින් එන්නම්. අපි KMD product වටලප්පන් ගන්නත් පුළුවන් ඔයාලට අපෙන් දැන්. රෝස් ෆ්ලවර් ගන්නත් පුළුවන්. ගිහින් එන්නම්. සරණයි.